සුබ දවසක් මගේ අලුත් සියලුම දෙනාට. මං අද කතා කරන්නේ ඔයාගේ Google account එක කවුරු හරි කෙනෙක් hack කරලා තියෙනවද කියලා පොඩි සැකයක් තියෙනවද මේ වෙන විට. එහෙම සැකයක් තියෙනවා නම් දැන්ම මේ වීඩියෝ එක බලන්න. මං කියලා දෙනවා ඔයාට කොහොමද ඒක check කරගන්නේ කියන එක. රැඳී සිටින්නේ නම් මේ SLGC YouTube නාලිකාව සමග. හොඳයි එහෙමනම් පටන් ගමු අපි වීඩියෝ එක. ඔයාලා ෆෝන් එක අතට අරන් setting icon එකට ටච් කරගන්න මෙන්න මේ විදිහට. දැන් මෙතනින් යටට ගිහලා හොයාගන්න Google කියන තැන වගේ ෆෝන් එකේ Google කියලා තියෙන තැන හොයාගෙන මේ විදිහට පුංචි ටච් එකක් දෙන්න මෙන්න මෙහෙම. right. දැන් ඔයාලා හිමින් සැරේ manage account කියන තැන ටච් කරගන්නකෝ. හරි දැන් මෙතන security කියන තැනට යන්න මේ විදිහට ටච් එකක් දෙන්න. හිමින් සැරේ නැවතත් අපි යටට ගිහලා බලමු. Run scan with Google 1 කියන තැන ටච් කරගන්න ඕනේ. Run scan with Google 1 කියන තැන මෙන්න මේ විදිහට ටච් කරගන්න. right. දැන් මේක ටච් කරන්න මෙතනින්. දැන් මෙතනින් just now දෙන්න. හරි දැන් මේක search වෙනවා. search වුණාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තැනක මෙතන run scan කියන තැන ටච් කරන්න. right. දැන් මේක ස්කෑන් වෙනවා පොඩ්ඩක් බලාගනිමු. හරි ඔයාලට මේ විදිහට එනවා නම් ඔයාගේ Google account එකේ කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් ඔයාගේ account එක කවුරුත් hack කරලත් නැහැ. ඒක නිසා කිසි දෙයකට බය වෙන්න එපා. මෙන්න මේ විදිහට search result එක පෙන්නනවා නම් ඔයාගේ account එක hack වෙලා තියෙන්නේ. ඔයාලට වැඩි විස්තර බලා ගන්න ඕන නම් මෙතන ටච් කරලා බලන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි. දැන් ඔයාලට පේන්නේ නැති මෙතන web address දෙකකින් ඔයාගේ hack වෙලා තියෙනවා. මෙතනින් ඔයාලට ඊට පස්සේ මේක බලලා මෙතන අයින් කරගන්න පුළුවන්. හොඳයි මම හිතනවා එහෙනම් ඔයාලට යමක් තේරෙන්නේ නැති කියලා මං ගෙන අපේ වීඩියෝ එකෙන්. හරි. එහෙමනම් අපේ අලුතෙන් එකතු වෙන සමාජිකයන් අපේ channel එක subscribe කරලා bell icon එක තෝල් දාලා තියාගන්න. එතකොට මේ වගේ වීඩියෝ එකක් දාපුවම මම ඔයාලට notification එකක් විදිහට ඔයාලගේ phone එකට ගෙන්න ගන්න පුළුවන්. හොඳයි එහෙනම් අපි අද සමගන්න ඔයාලගේ එන අපි ගිහිල්ලා එනවා. ඔයාලට සුබ දවසක්.